ඉතින් ගෙදරකින් ගෙදරකට මාරු වෙන එක ලේසි නෑ. කිචන් එකයි ලිවිං රූම් එකයි ඔක්කොම එකට තමයි මෙහි වැඩි හරියක් තියෙන්නේ. හරියදුරු දෑතට දෙවි පිහිටයි. රන් තියනවා ලේසි නෑ QLED හඟල් 65. අපි IKEA එකට ආවා. ඉතින් කලෙක්ටින් පොයින්ට් එකේ ඉන්නේ. අපිට මේක මේ ලංකාවට ඇත්තටම ඉනිෂියේට් කරන්න පුළුවන් නම් හොඳයි. හෙලෝ කට්ටිය කොහොමද ඉතින් ඔන්න වෙනස්ම විදිහේ ඇඳුමක් ඇඳගෙන අද මම ඉන්නවා මේ සාමාන්‍යයෙන් මෙහෙ වැඩට අඳින ඇඳුමක් මේක බලන්න ඇති දැන් මොකද්ද මේ වෙන්නේ කියලා thumbnail එකේ දකින්න ඇති මම අද මේ යාළුවෙකුට පොඩි උදව්වක් කරන්න යනවා ඒගොල්ලෝ මේ ගෙවල් මාරු කරනවා පරණ ගෙදරින් අලුත් ගෙදරට කියලා තමයි thumbnail එකේ තියෙන්නේ ඉතින් ඔයාලා බලන්න සමහරවිට අපි ගෙවල් මාරු කරනවද කියලා එහෙම නෑ මොකද මම ගෙවල් මාරු කරන කාලේ වෙනකොට මම channel එකක් කරලා තිබුණේ නැහැ. ඉතින් ඒ නිසා මට අපේ ගෙදරට මාරු වෙන මේ විස්තර ඕගොල්ලන්ට ගේන්න බැරුව ගියා. මේකේ විශේෂත්වය තියෙන්නේ මේ ගෙදරකින් ගෙදරකට මාරු වෙන එක නෙමෙයි. මේකේ මාර ලස්සන කතන්දර ටිකක් තියෙනවා. ඒ කියන්නේ දැන් අපිට ගෙදරකින් ලංකාවේ මාරු වෙනකොට අපි කොහෙන් හරි ලොරියක් රෙන්ට් එකට අරගෙන ඩ්‍රයිවර් කෙනෙකුත් එක්කලා ඉතින් ඔක්කොම පටවගෙන යනවනේ. මෙහෙ ඒ වගේමයි හැබැයි කතන්දරය වෙනස්. මෙහෙ ෆුවල් ස්ටේෂන් වල දෙනවා සර්විස් එකක් අපිට පුළුවන් ට්‍රක් එකක් හරි ට්‍රේල් එකක් හරි අරගෙන අපේ වැඩ ටික කරගන්න. පැය 4, 6, 10, පැය 24 ඉතින් ඒ වගේ තමයි ඒක තියෙන්නේ. ඉතින් අපි මගේ යාළුවයි අපි කට්ටිය කතා කරලා පැය 10කට ගත්තා. මොකද කිලෝමීටර් 60ක් 70ක් විතර වගේ දුරකට තමයි එන්නේ. ඉතින් ඒ නිසා අපිට කොහොමත් දෙතුන් පාරකට සමහරලාට යන්න වෙයි. ඊට පස්සේ තව සුපර් මාකට් ඒ වගේ තැන් වලට යන්න වෙයි. ඒ නිසා මේ වීඩියෝ එකත් එක්කලා එකතු වෙලා ඉන්න. මොකද මාර ඉන්ටරෙස්ටිං වැඩක්. මම තමයි අද ඩ්‍රයිවර්. මේක තමයි මේ මම ඔයාලට කියපු ෆුවල් ස්ටේෂන් එක. ඔන්න ෆුවල් වල ගානක් තියෙනවා. අද 95 එක 18 89යි. ඉතින් මෙතනින් වාහන හොද ගන්න පුළුවන්. ඒ වගේ සර්විසස් ගොඩක් දෙනවා. ඔන්න තියෙන අපේ වාහනේ. ඉතින් මම මේක ට්‍රක් එකක් කියලා කියද්දී ට්‍රක් එලවන්න ලංකාවේ දන්න කට්ටිය hina වෙයි. මොකද මෙහි ඉතින් ඒ කියන නමයි මං කිව්වේ. මේ තියෙන්නේ ඒක. ඉතින් අද මේකේ තමයි අපිට ඔක්කොම වැඩ ටික කරගන්න තියෙන්නේ. මේක විශේෂත්වයක් තියෙනවා බුක් කරන්න එනකොට ඩ්‍රයිවර් එන්න ඕන. ඩ්‍රයිවර්ගේ ඩ්‍රයිවිං ලයිසන් එකත් ගේන්න ඕන. ඉතින් මගේ ඩ්‍රයිවිං ලයිසන් එකට ඇත්තට මේක ඩ්‍රයිව් කරන්න පුළුවන්. මේ තියෙන්නේ ඒක ඕකේ Q8 එකෙන් අපි ගත්තේ. ඉතින් කිලෝ ගාන ගහලා තියෙනවා කොච්චරක් දාන්න පුළුවන්ද කියලා. මෙන් බලන්න. මැක්සිමම් කිලෝ 1186ක් දාන්න පුළුවන්. එතකොට මේකේ දිග දාලා තියෙනවා. ඒ විස්තර ඔක්කොම පැහැදිලිව තියෙනවා. ඉතින් මේ තියෙන්නේ ඇතුළ. යමු අපි මේකේ තව දෙයක් තියෙනවා. මේක අපිට බුක් කරන්න පැය 10ට මේක අපිට බුක් කරන්න පැය 10ට ගියේ ක්‍රෝන 1400ක් විතර වගේ. ඉතින් මේක අපි ෆුල් ටැංක් කරලා අපහු දෙන්න ඕන. මේක දැන් ෆුල් ටැංක් කරලා තියෙන්නේ. අපි කිලෝමීටර් 100ක් අපිට යන්න පුළුවන්. පැය 10ක් යූස් කරන්න පුළුවන්. ආපහු අපි දෙද්දි ෆුල් ටැංක් කරලා දෙන්න ඕන. කිලෝමීටර් 100ට වඩා ගිය වැඩිපුර කිලෝමීටර් ගානට පොඩි ගානක් ගෙවන්න ඕන. ඉතින් ඕක තමයි මේ බුකින් විදිහ. හොඳ වාහනයක්. යමු. යාළුවා බලන් ඉන්නවා. යාළුවා ගෙදරට දැන් යන්න ඕන. එකතු වෙලා ඉන්න. මෙන්න තියෙනවා මේ අනිත් ට්‍රේලර්ස් තියෙන තැන. ඉතින් මේ බලන්න කොච්චර වටිනවද කියලා. අපිට මේක මේ ලංකාවට ඇත්තටම ඉනිෂියේට් කරන්න පුළුවන් නම් හොඳයි. මේ බලන්න හැම වැඩක්ම මෙහි මිනිස්සු තනියම කරගන්න හින්දා ඒ අයගේ මේ වතු වල වැඩ, ගෙවල් වල වැඩ, ඒ දේවල් මේ බලන්න මේ ලෑම් මාස්ටර් එක තියෙන ලංකාවේ. ඉතින් ඒ වගේම කන්සෙප්ට් එකක් තියෙන්නේ. හැබැයි මෙන්න මේ කොක්ක තියෙන්නේ. මෙන්න මෙතනින් වාහනේ තියෙනවා පිටිපස්සේ කොක්කක්. ඒකට සෙට් කරගන්න පුළුවන්. ඉතින් ඒකේ කේබල් එකෙන් බ්‍රේක් ලයිට්, සිග්නල් ඔක්කොම ටික කන්ට්‍රෝල් වෙනවා. ඉතින් මේක ලෑම් මාස්ටර් එලවන කට්ටියට පහර ගහන වැඩක් නෙමෙයි මම කියන්නේ. මේ වගේ කන්සෙප්ට් එකක් එන්න තියෙනවා නම් ඇත්තටම ගොඩාක් මිනිස්සුන්ට ලේසි. තමුන්ගේ වාහනේ මේක ඇදගෙන යන්න පුළුවන්. ඉතින් මගේ අලුත් වාහනේ මේ කොක්ක තියෙනවා. මම ඔයාලට වෙලාවක පෙන්නන්නම්. ඉතින් මේ බලන්න මේ විදිහට තමයි තියෙන්නේ. කැරියර්ස්. ඉතින් වාහනයට ආවා රියදුරු දෑතට දෙවි පිහිටයි.
ගොඩක් දුර යන්න තියෙනවා කිලෝමීටර් 60ක් 70ක් වගේ එක පැත්තකට ඊට පස්සේ ආපහු එන්න තියෙනවා. ඉතින් ගොඩාක් ලොකු දුරක් නෙමෙයි. මේක තමයි වාහනේ. ඉවෙකෝ මොකද්ද දන්නේ නැහැ මේක. ජාතිය නම් හැබැයි මාර කම්ෆර්ටබල් මේක අර එයා සස්පෙන්ෂන් වෙන්න දියකට කියන්නේ මේ සීට් එක මාර කම්ෆර්ටබල්. ඉතින් පවර් ෂටර්ස් පවර් මිරර්ස් ඒවා මේවා තියෙනවා. මේ විශේෂත්වය තියෙන පොඩි පවුලකට ඉතින් බඩු ටික ඇදගෙන කොහෙට හරි අලුත් ගෙදරකට තැනකට යන්න පුළුවන්. සීට් 3ක් තියෙනවා. මම මේක මේ අර අපේ ගෙදර කරන වෙලාවේ අහලා බැලුවා මේ පොඩි කෙනෙක්ව සාමාන්‍යයෙන් මේ ඉස්සරහා සීට් එක තියාගෙන යද්දි පොඩි නීති ටිකක් තියෙනවා. හැබැයි මේකේ තියාගෙන යන්න පුළුවන්. ඒ අදාළ නීති වලට අනුව පරිස්සමට ඉතින් පොඩි කෙනෙක්වත් තියාගෙන යන්න පුළුවන්. ඉතින් බේසික් දේවල් ටික තියෙනවා හීටින් AC ඕනේ නැහැ නේ. ඉතින් දන්නවනේ ස්වීඩන් වලට ඔටෝ ගියර් ඒක ගොඩක් වටිනවා. ඉතින් මෙහෙම තමයි වාහනේ ඇතුළ යමු. දැන් බඩු ටික ලෑස්ති කරලා තියෙනවා. ඒ ටිකත් ඔහොම දැන් පටව ගන්න තියෙනවා ලොකු මේකේ මේ පිටිපස්සට. යමු එකතු වෙලා ඉන්න. ඉතින් ගෙදරකින් ගෙදරකට මාරු වෙන එක ලේසි නෑ. අපිට අලුතෙන් ෆර්නිචර් බඩු ගොඩකුත් ගන්න යන්න තියෙනවා. ඉතින් ඒක තියෙන IKEA එකේ. ඊට පස්සේ ටීවී එකක් ගන්න තියෙනවා. ඒක තියෙන තව තැනක. ඉතින් මේ බලන්න බඩු අපි ගොඩක් නෑ. පුළුවන් හැටියට බඩු ටික දාගත්තා. තව ගොඩක් ඉඩ තියෙනවා මේ වාහනේ. ගොඩක් ලොකුයි උසක් තියෙනවා. ඉතින් මේ පේනවනේ ඔයාලට මෙහෙම තමයි ස්වීඩන් වල අපි ගෙවල් මාරු කරන්නේ. ඉතින් මෙයාලගේ ගොඩක් බඩු ඇත්තටම ඕඩර් කරලා තියෙන්නේ. ඉතින් පරණ ගෙදර ගොඩක් තිබුණේ නැහැ. ඒ හින්දා අපිට පටවන්නත් ලේසි වුණා. ඉතින් මේ බොක්සස් ටිකක් තියෙනවා, ටේබල් එකක් තියෙනවා. ඉතින් ඔහොම තමයි අපි දැන් තව ටිකෙන් යනවා ෆර්නිචර් ගන්න IKEA එකට. ස්වීඩන් ෂොප් එකක් ඔයාලා දන්නවා ඇති IKEA ලී බඩු තියෙන. අපේ ෆස්ට් ෆුඩ් රිවිව් එක. ඒක කරෙත් අපි ඒකේ. ඉතින් එකතු වෙලා ඉන්න මම දැන් මෙතන මේ වාහනේ දැම්මා. දාලා ගිහලා තේ එකක් එහෙම බීලා එන්න. යමු ඊට පස්සේ අලුත් ගේ පෙන්නන්නත් තියෙනවා. ඒකේ empty space එක කොහොමද කියලා. එකතු වෙලා ඉන්න. ඔන්න ටීවී එක දාගත්තා. ගොඩක් හොඳට ඉඩ තියෙනවා. යාළු අරන් තියනවා ලේසි නෑ. QLED හංගල් 65. යමු. අපි IKEA එකට ආවා. ඉතින් කලෙක්ටින් පොයින්ට් එකේ ඉන්නේ. ඔන්ලයින් බඩු ඕඩර් කරපු හින්දා ඒගොල්ලෝ අතටම ගෙනල්ලා දුන්නා. ඉතින් මෙතන පැය කාලක් අපිට වාහනේ නතර කරන් ඉන්න පුළුවන්. මේ බලන්න IKEA එක ගොඩක් ලොකුයි ෆර්නිචර් ෂොප් එක. ඉතින් ඔයාලා දන්නවා IKEA කියලා ගැහුවාම ස්වීඩන් වල තියෙන ලොකුම ෆර්නිචර් ෂොප් එක. ඉතින් දැන් ඒක යුරෝප් අනිත් රටවල් වලටත් ගෙනියනවා. යමු බඩු ටික දාගන්න ඕන දැන් යාළුවෝ දෙන්නත් එක්ක. IKEA එකේ වැඩ ටිකක් ඉවරයි. අපි දැන් යන්න යන්නේ බඩු ඔක්කොම හරි. යමු අලුත් ගෙදරට. ස්පේස් එක බලන්නත් එක්කලා. ඔන්න අපි උඩ දට්ටුවට ආවා. දැන් මේගොල්ලෝ ඉන්නේ කියන්නේ රූෆ් টොප් එක වගේ උඩම ඉන්නේ. මේකේ තියෙන විශේෂත්වය තමයි මාර ලස්සන view එකක් තියෙනවා. ඉතින් මම ගේ ඇතුළෙනුත් පෙන්නන්න. මේ බලන්න ඈතටම පේනවා මේ ඔක්කොම මේ විලාස් තියෙන්නේ. මේ විලා තියෙන ඒරියා එකක්. ඉතින් අර ඈත ලස්සන පාරකුත් තියෙනවා. කොහෙට හරි දුරට යන මේ වගාවන් මැද්දෙන් යන්න තියෙන එකක් වෙල් වගේ. ඉතින් මාරම ලස්සන view එකක් තියෙන්නේ. යමු ගේ ඇතුළට. ගේ ඇතුළේ දැන් තව වැඩ තියෙනවා. ඉතින් ඔන්න බඩු ටික ඔක්කොම ඇදලා ඉවරයි. මාර මහන්සි පාටයි. මූණ දැක්කහම පේනවා. මේක තමයි මේ ෆස්ට් හෑන්ඩ් කොන්ට්‍රැක්ට් ගයක් ගත්තාම ඉන්න මම ඔයාලට කැමරාව අනිත් පැත්තට දාලාම පෙන්නන්න. මේ view එක ගැන වෙනම කතා කරමු. ඉතින් මේක තමයි මේන් එන්ට්‍රන්ස් එක. එන්ට්‍රන්ස් වෙච්ච ගමන්ම සාමාන්‍යයෙන් මේ වගේ ටිකක් රෆ් ඒරියා එකක් තියෙනවා. මොකද කාපට් දාලා ඉතින් වින්ටර් එකේ අපි දන්නවනේ හිම අරගෙන එන්නේ ඇතුළට. ඒ එක්කලම තියෙනවා ජැකට් එල්ලන ඒරියා එක. මොකද අපි ජැකට්ස් ඔක්කොම ඇතුලෙන් තියලා මෙතන ෂූස් රිමූව් කරලා එහෙම තමයි ඉතින් ඇතුළට එන්නේ. ඊට පස්සේ මෙයාලගේ ඇතුල් වෙන තැනම කබඩ් එකකුත් තියෙනවා. ඉතින් ඒකට දාන්න ලීසි ජැකට්ස් එහෙම. මෙතන තමයි මේගොල්ලෝ මේ ටීවී එක arrange කරන්න ඉන්නේ. මොකද මේක ගොඩක් ඇත්තටම ඉඩ තියෙන ලස්සන අපාර්ට්මන්ට් එකක්. ඉතින් ස්ටුඩියෝ ටයිප් තමයි කොහොමත් ස්වීඩන් වල තියෙන්නේ. මොකද කිචන් එකයි ලිවිං රූම් එකයි ඔක්කොම එකට තමයි මෙහි වැඩි හරියක් තියෙන්නේ. ඉතින් සෝෆා එක නම් යාළුවා සෙට් කරගෙන තියෙනවා. ඉතින් මෙන්න අපි ගෙනාපු බඩු ටික දැන් මේවා ඔක්කොම හදන්න ඕන. ඉතින් මේ තියෙන ලොකු මේසයක්. ඉතින් මේ මේසේ ඔක්කොම හදන්න ඕන. එයාගේ වයිෆ්ගේ චෙයාර්ස් දෙක ඉතින් හදලා ඉවරයි.
මේ බඩු ඔක්කොම දැන් arrange කරගන්න ඕන. මෙන්න තියෙනවා work station එක. computers ටික තියෙනවා. ඉතින් මේ තියෙන්නේ සාමාන්‍යයෙන් මෙහි kitchen setup එක. kitchen area එක මේ dishwasher එකක් තියෙනවා ගොඩක් ගෙවල් වල. ඊට පස්සේ oven එක මොකද මෙහි oven ඒ දේවල් ඉතින් අනිවාර්යයි. oven එක තියෙනවා ලිප ඒක මේක මං හිතන්නේ මේ hot plates තියන්න පුළුවන් මේ hot plate විදිහට තියෙන එකක් මේ කියන්නේ ඊට පස්සේ මෙතන එළියට දුම් යන එක තියෙනවා ඇතුළෙන් මේක setup කරලා තියෙන්නේ cupboards ටික තියෙනවා ඉතින් මේක තමයි එතකොට සාලේ living area එකයි kitchen එකයි ඉතින් ලස්සන lights එහෙම යාළුවා set කරගෙන තියෙනවා ඒකලම bathroom එක ඉතින් මේ තියෙන යාළගේ room එක master bedroom එක ඒකත් ලොකුවට තියෙනවා ඉතින් බඩු තව ඒක ලස්සන balcony එකකුත් තියෙනවා ඉතින් ඔහොම තමයි මේ setup එක වෙන්න TV එක ඉතින් ඔයාලා දැක්ක TV එක ගන්න ගියා අපි මේ furniture ගන්න IKEA එකට ගියා ඉතින් මෙහෙම තමයි දැන් මේ ඔක්කොම arrange කරලා ජීවත් වෙන්න සුදුසු තත්ත්වයට ඉතින් හදලා ගන්න ඕන ලේසි නෑ ස්වීඩන් වල මෙන් බලන්න මම පෙන්නන්නම් view එක මෙයාලගේ ගෙදරට මේ තියෙන මෙයාලගේ මේ සාලේ තියෙන view එක මාරම ලස්සනයි ගොඩාක් ඈත පේනවා ඉතින් අද හොඳට ඉර පායලා තියෙන දවසක් මේ හැම ජනේලයක් ගාම මේ විදිහට මේ heating line එකක් යනවා ඉතින් ඔහොම තමයි අපේ අද දවස ගෙවුනේ ඉතින් පරණ ගෙදරින් අලුත් ගෙදරට ආපු යාළුවට සුබ පතනවා කට්ටිය එකතු වෙලා ඉන්න තව ලස්සන වීඩියෝ එකක් අරගෙන ඉක්මනින් මෙන්න subscribe කරන්න එකතු වෙලා ඉන්න හම්බෙමු we began to feel the fire we rise like tall buildings as the chemicals they take